ඈ කොහොමද බේරන්නේ කියන්කෝ? කකුලට දාන්න මචං. මේකට නෑ නෑ කකුල තියෙනවනේ, කකුලට දාලා එදා. දාලා දාන්නේ කොහොමද කියලා මං අහන්නේ. අදින ගැටේ දා. ඈ? අදින ගැටේ දා. සියලු මට එන්න පුළුවන් නේ. නේ. ඈ? දෙවුලනවා ඇති. හරි. දෙවුලන දෙවුලනව නෙමෙයි බං. යකෝ උඹ බෙල්ල දාන්න එපා බං, උන්ට රිදෙනවා. අන්න එහෙම වඩාගෙන, අන්න එහෙම වඩාගෙන හරි. මේක තියා කකුල් දෙක මේ. පණ නෑනේ. නෑ පණ නෑ. යකෝ අර තුවාලෙට හොඳ තුවාලේ නේ. ටිනා. මෙච්චර වෙලා මුන් හිටියා කියන්නේ පුදුමයි. අය අඩි 15ක් විතර යටට ගියා. ආයි යන්න එපා. අන්තිම මෙහෙම කරේ. මේ මුව ගැට ගහලා දැම්මම වැඩි. ඒක හරිය නැත්තම් අතහැරලාම දාන කියලා හිතාගෙන හිටියේ. දැන් මේ ඇයි මුව ගැට ගහලා දාන්න ඉතින් පෙර වුණාට කමක් නෑ. මල්ලන්න නිකන්. කවුරු හරි ඉරන්නකෝ. ඈ නේ ගලන. පණ නෑ මේ බලන්න. ආයි නං යන එකක් නෑ වත්ත පැත්තේ. අර ඒ අර මේ කකුල කෙලින්මයි තියෙන්නේ මං හිතන්නේ. අන්න ඒක ටික ගිජිමිලා වගේ. නමන්න බෑනේ. වැඩ සීතල වෙලා කකුල් බං. ඔව්. මැරෙන්න ලං වෙලාමයි දීලා තියෙන්නේ. අර මැරෙයිද දැන්? නෑ නෑ. නෑ නෑ. යන්න කන්නන්නේ. ඉස්සේ නැගිටියේ. ඉස්පිතාලේ එක්කන් ගියා නම් හරියයි බේත් ටිකක් දාලා එන්න. ඕනේ. මේ?